මම මේකේ දැන් මගේ Play Store එකට යනවා. right මෙන්න මෙතනින් ඔයාලට search කරගන්න තියෙන්නේ threads කියලා. search කරගත්තට පස්සේ එනවා මෙන්න මේ වගේ app එකක්. මේ තියෙන්නේ threads Instagram app කියලා. මෙන්න මේ මම round කරපු app එක. right මෙන්න මේක තමයි ඔයගොල්ලෝ download කරගන්න ඕනේ. right මේක ඇතුළට ගිහිල්ලා මෙන්න මෙතන මේ install button එක ඔබන්න. එතකොට කෙලින්ම ඔයාලට මේක install කරගන්න පුළුවන්. right ඔන්න දැන් threads app එක download වෙලා ඉවරයි. අපි මේක open කියන එක දිහා මෙතනින් open කරගමු. මේක ඔන්න වෙනකොටම පේනවා ඔයගොල්ලන්ට මේක තනිකර නිකන් Instagram app එක වගේම තමයි. වෙනසකට තියෙන්නේ මෙන්න මේ starting wallpapers සහ symbols විතරයි. මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් කෙලින්ම ඔයාගේ Instagram account එකෙන්ම log වෙන්න. නැත්නම් ඔයාලට Instagram account කීපයක් තියෙනවනේ මෙන්න මේ switch mode එකට ගිහිල්ලා ඔයාලට කැමති එක select කරන්න පුළුවන්. මම දැනට මගේ default පෘථිවි කල්තන්ත්‍රයේ Instagram account එකෙන් තමයි මේක create කරගන්නේ. එතන login request එකක් එනවා. එතකොට ඔයාගේ Instagram account එකෙන් ඔයා log වෙලා ඒක accept කරන්න ඕනේ. right මෙන්න මෙතන approve කරන්න. ඊට පස්සේ approve request කියලා දුන්නාට පස්සේ ටික වෙලාවකින් ඔයාට කෙලිම accept වෙනවා. right ඔන්න දැන් ඔයා කෙලිම ඔයාගේ threads profile එක create කරගෙන ඉවරයි. ඔයාට මෙතන username එක විදිහට කෙලිම ඔයාගේ Instagram username එකම use කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට කැමති වෙන default username password දෙන්න පුළුවන්. ඒ වගේම ඔයාට මෙතනින් picture එකක් select කරන්න පුළුවන් ඔයාට කැමති. මම මෙතෙන්දී මගේ Instagram එකේ profile picture කෙලිම import කරනවා. ඊට පස්සේ bio එකට ඔයාලා type කරන්න පුළුවන් කැමති එකක්. මම මෙතන නිකන් දෙනවා hello I am in threads වගේ එකක්. මම මේකේ bio එකට type කරේ hello I am in threads now කියලා. ඔයාලට කැමති එකක් ඔයාලට type කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට links ටික add කරන්න පුළුවන්. මම මේකේ මේ add link කියන එක ගියාට පස්සේ මම මෙතනින් කෙලින්ම දෙන්නේ import link from Instagram කියන එක මම දෙනවා. ඒක ලේසි හින්දා. එහෙම නැත්නම් ඔයාලට custom links ටික දෙන්නත් පුළුවන්. මම මේකෙන් import link from Instagram එක දුන්නා ඊට පස්සේ කෙලින්ම මගේ YouTube channel එකේ link එක එතනට වැටෙනවා. ඊට පස්සේ මම මේක next කරනවා. මගේ profile එක හදලා ඉවරයි. ඊට පස්සේ මෙතන public private කියලා දෙකක් තියෙනවා. මේකත් අර Instagram public private account කියන එකම තමයි. ඔයාලට කැමති නම් ඔයාගේ profile එක public තියාගන්න පුළුවන්. එතකොට අනිත් අයට ඔයාලට ඔයාව follow කරලා ඔයාලත් එක්ක connect වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඔයාගේ account එක කෙලින්ම privately තියාගන්න පුළුවන්. ඔයාලා නිකන් හැංගිලා වගේ ඉන්නවා නම් ඒක තමයි හොඳම ක්‍රමේ. හැබැයි මම මේකේ public කියන option එක select කරලා තමයි ඉස්සරහට යන්නේ. ඊට පස්සේ මෙන්න මෙතනදී ඔයාලට එනවා ඔයාගේ Instagram එකේ ඉන්න කට්ටිය එකපාර follow කරන option එකක් එනවා. එහෙම නැත්නම් ඔයාලට කෙලින්ම මේක skip කරලා ගිහලා පස්සේ ඒගොල්ලෝම follow කරන්න පුළුවන්. මම දැනට මේක skip කරලා යනවා. right ඔන්න ඔයාගේ threads account එක හදලා ඉවරයි දැන්. අපි join threads කියන එක දෙමු. මෙතනින් join threads කියලා දෙන්නේ දැන් ඔයාගේ account එක හදලා ඉවරයි. right මෙන්න මේක තමයි ඔයාගේ threads account එක. ඔයාට මෙතනින් profile එකට ඇවිල්ලා ඔයාගේ profile එක බලන්න පුළුවන්. සාමාන්‍යයෙන් Instagram profile එක වගේම තමයි ඔයාගේ threads profile එකත්. කිසි වෙනසක් නැහැ. ඔයාලට මේකේ ඔයාගේ settings ටික ආයෙ update කරන්න පුළුවන් ඕනනම් ඊට පස්සේ ඔයාලට මේක share කරන්න පුළුවන්. මම මේක share කරනවා මගේ WhatsApp status එකක් විදිහට. ඔයාලත් ඔයාලගේ threads account එක හැදුවට පස්සේ මට follow request එකක් දාන්න.